ෆස්ට් ටයිම් රිවර්ස්ටන් ගියේ 2008 දී කැම්පස් ඉන්නකොට. ඒ කියන්නේ දැන් අවුරුදු 10කට විතර කලින්. ඔන්න දැන් එහෙනම් අවුරුදු 10කට පස්සේ අපි ආයෙත් රිවර්ස්ටන් යනවා. රිවර්ස්ටන් කියන්නේ නකල්ස් මවුන්ටන් රේන්ජ් එකේ තියෙන තවත් හිල් එකක්. මේක වන් ඩේ ට්‍රිප් එකක් වගේම කැම්පින් ඉන්නත් හොඳ ඒරියා එකක්. අපේ ප්ලෑන් එක ඉස්සෙල්ලාම මිනි වර්ල්ඩ්ස්ෙන් බලන්න ගිහිල්ලා ඊට පස්සේ සේරැල්ල බලන්න යන එක. මෙතෙන්ට තමයි මිනි වර්ල්ඩ්ස්ෙන් කියන්නේ. මෙතන විශේෂත්වය තමයි එකපාරටම අංශක 90ක වගේ ලොකු ඩ්‍රොප් එකක් තියෙන එක. අනිත් දේ තමයි හරි ඉක්මනටම මෙතන වෙදර් එක වෙනස් වෙනවා. ඉතින් ඒක හින්දා ඕගොල්ලෝ මෙතන බලන්න එනවා නම් එහෙම හරිම පරිස්සමෙන් මෙතන ලස්සන බලාගෙන යන්න. If we try, then we can do it like no other couple. Give it all to me and I will give it all to you, girl. There ain't no doubt that we will stay together. හරිය රිවර්ස්ටන් දෙවෙනි දවසේ ඊයේ ඇවිල්ලා වැහැලා හොඳටම නාගෙන තෙමි ආයේ හොටෙල් එකට ගියා. ආයේ අද උදේ අපි 10ට විතර ආවා. උලගත් අඩුයි හොඳ ෂොට්ස් එකක් ගන්න පුළුවන් වුණා. ගොඩක් කට්ටිය අපේ මේ පාර යූස් කරන්නේ නැහැ. රිවර්ස්ටන් උඩට ඇවිල්ලා මිනි වර්ල්ඩ්ස්ෙන් බලලා මේ කැලේ මැද්දෙන් පල්ලෙහාට බහින්න පුළුවන්. මම හිතන්නේ ඒක හොඳ එක්ස්පීරියන්ස් එකක් ආය අප්පාරෙන් යනවට වැඩිය. අපි දැන් එන වෙලාවෙත් කවුරුවත්ම නැහැ. අපි විතරයි මේ පාරෙන් යන්නේ. කවුරුත් නැති හින්දා අපි පොඩි අමුතු වැඩක් කරන්නත් හිතුවා. බලන්නකෝ. Can't believe මෙතනින් තමයි මේ පාරෙන් ආවම එළියට එන්න තියෙන්නේ. දැන් අපි මෙතනින් ආපහු ගිහිල්ලා ඊට පස්සේ යනවා සේරැල්ල බලන්න. හරි. අපි ඊළඟට ගියේ සේරැල්ල බලන්න. එතන තියෙන විශේෂත්වය තමයි මේ දියඇල්ල පිටිපස්සට පොඩි ගුහාවක් වගේ තැනකින් ඇතුළට යන්න පුළුවන්.
නකල්ස් වලට සිංහලෙන් කියන්නේ දුම්බර කඳු වැටිය කියලා ඔයාලා අහලා ඇතිනේ. ඒ කියන්නේ මීදුමෙන් වැහිච්ච කඳු වැටිය කියන එකලු. ෆස්ට් එකේ වැස්සෙන් පස්සේ අපිටත් හොඳ එක්ස්පීරියන්ස් එකක් සෙට් වුණා. එක පාරටම මුළු පළාතම මීදුමෙන් වැහිලා මුකුත්ම පේන්නේ නැතුව ගියා. ඊට පස්සේ එක්කෙනෙක් කාර් එකෙන් බහලා ඉස්සර වෙලා පාරේ යන ගමන් එයාගේ පිටිපස්සෙන් කාර් එක අරගෙන ගිහිල්ලා තමයි අපි බංගලෝ එක හොයාගත්තේ. හලෝ මන් දුමි. හලෝ මං වන්සි. අපි ඔන්න කාලෙකට පස්සේ ආයි පොඩි ට්‍රිප් එකක් ආවා. කාලෙකට පස්සේ කියන්නේ මන් නම් ඇලි හතේ ගියා ලින්ක් එක උඩ බලන්න. වත්සිත් එක්ක කාලෙකට පස්සේ. වත්සිත් එක්ක ෆැමිලි ට්‍රිප් එකක් ආයේ පොඩ්ඩක් කාලෙකට පස්සේ. අපි දැන් ඉන්නේ රිවර්ස්ටන් නකල්ස් මවුන්ටන් රේන්ජ් එකේ. තාම වෙලාව 5:00යි. හවස 5:00යි. අපි රිවර්ස්ටන් ගිය ගමන් එන වැස්සක් අස්සා දැන් හොඳටම තෙමිලා වෙවුලන ගමන්. හොඳටම වැස්ස හින්දා හොඳටම මීදුම මුකුත් පේන්නේ නැහැ. ඉතින් අපි හෙට උදෙන්ම ආපහු එන්න කියලා හිතාගෙන දැන් ආයි හොටෙල් එකට යන ගමන්. අම්මෝ දැන් ඇති තුමියාවට හිටලයි. Good morning.